අම්මා ඉන්නවා නෝනා අම්මා නෝනා කොහෙද කියන්නේ පොලිසියට? මේක කියන්නේ ලංකාව කියලා. මේක අරාබිය නෙමෙයි කියන්නේ. මේක මැරුවොත් මොකද කරන්නේ? මේක සෞදිය නෙමෙයි, මේක ලංකාව. ඒ නිසා කියන්නේ මේ අපේ ලංකාවේ පුළුවන් කියන්නේ. එයාලට ඒ බෙල්ල කපන්න පුළුවන් නම් බෙල්ල කපන්න පුළුවන් අපි මරන්න නේ කතා කරන්න දෙන්නේ මේක මොකක්ද තේරෙන්න පුළුවන්. අපි කිසිම ප්‍රශ්නයක් ඇති කරන්නේ නෑ කියන්නේ. නියෝජිතයෝ මිනි මරුවෝ අපට එපා, මිනි මරුවෝ අපට එපා, කාගේද මේ බලවේගේ, බෞද්ධයාගේ බලවේගේ, අපට එපා. අපේ මේ සටන දිගටම මේ පුද්ගලයා ඉදිරියට එළියට දෙනතුරු ලංකාවට කාගේද මේ බෞද්ධයාගේ ආගම් භේද නෑ, මුස්ලිම් ස්ථාන අපි ඉන්නවා. එයත් මුස්ලිම්. මුලින්ම මට මතකයි තුංගසිරිලාගේ ගෙදර ඥාතීන් මාව හම්බෙන්න ඇවිල්ලා මේ නිවේදනය මට පෙන්නුවා. මේ නිවේදනයේ තියෙන්නේ විදේශ සේවා කාර්යාංශයේ චෝදනාව ආගම සිහි කිරීම සඳහා පහනක් පත්තු කිරීම සම්බන්ධව අත්අඩංගුවට ගැනීම. ඉතින් මේක දැන් විදේශ සේවා කාර්යාංශය දැන් වෙනම පදයක් ගහනවා. දැන් කියනවා සුරයක් විකුණුවා කියලා. ඇයි ඒ කාලේ මේක කිව්වේ නැත්තේ? මෙන්න මේක තමයි විදේශ සේවා කාර්යාංශයේ බොරුව. මේ පැමිණිල්ල කරලා තියෙන්නේ කාලයකට ඉහත. ඉතින් මෙතනදී අතිගෞරව මේ මහා සංඝරත්නය සම්බන්ධ වුණේ නැත්තම් මේගොල්ලෝ මෙච්චර බය වෙන්නේ නෑ. නමුත් මම කියන්න කනගාටුයි මේ අද එම්බසි එකේ ඉන්න නිලධාරීන් අතිගරු මහා සංඝරත්නයට ගරු කළේ නැහැ. ඔවුන්ව තල්ලු කළා. එන්න දුන්නේ නැහැ. මේ දේ ඉතින් මේ තත්ත්වය මෙහෙමනම් මෙතන ලංකාවේ තියෙන සෞදි එම්බසි හිතා ගන්න පුළුවන් තුංගසිරි මහත්තයා ගත්ත තත්ත්වය කොහොමද කියලා එහෙ. මෙතන කිසිම දේශපාලන ව්‍යාපෘතියක් නෑ. මම එදා මුස්ලිම් ආගමේ ඉන්න රිසානා නාෆික් වෙනුවෙන් මෙතන ඇවිල්ලා උද්ඝෝෂණ කළා. WPLA Ariyavathi ඇන 24ක් ගහලා ආපු කඹුරුපිටියේ මාතා වෙනුවත් මෙතන ඇවිල්ලා උද්ඝෝෂණය කළා. ඒ හින්දා මෙතන කිසිම පාට පක්ෂ භේදයක් අපිට ආගම් භේදයක් ඇති කරන්න උවමනාවක් නෑ. නමුත් අපි මේ කරන දේෙන් හෙට අනිද්දා තුංගසිරි මහත්තයාගේ බෙල්ල කැපුවොත් එහෙම කවුද වග කියන්නේ? අපේ හාමුදුරනේ මේ වගේම අපි උද්ඝෝෂණය කළා මීට අවුරුදු දෙකකට ඉස්සෙල්ලා ශාමේල් සංගීත් වික්ටර් කොරයා සනත් පුෂ්ප කුමාර සමන් පෙරේරා මේ හතර දෙනා ගැන අපි උද්ඝෝෂණයක් කරා කියලා මේ අය සුමානයක් ඇතුළත හතර දෙනාගේ බෙල්ල කපලා රියාද් වල සුපර් මාකට් එකේ එල්ලුවා. දැන් හැබැයි අතිගරු මහා සංඝරත්නය සම්බන්ධ වෙලා ඒ දෙයක් තුංගසිරි මහත්තයාට කරලා තිබුණොත් මෙතන ලොකු විනාශයක් වෙයි. ඒක මේ තර්ජනයක් ගර්ජනයක් නෙමෙයි. මොකද ලංකාවේ 74ක් බුද්ධ ආගමේ. ඒ වගේම සෞදි අරාබියාවේ වැඩ කරන ශ්‍රමිකයන්ගේ ලක්ෂ 6ක් වැඩ කරනවා. එතනත් 75ක් බෞද්ධ ආගමේ. බෞද්ධ ආගමේ ඉන්න ශ්‍රමිකයෙක්ට බැරි නම් බෞද්ධ රූපයකට වන්දනා කරන්න. අද ලංකාවේ කීයක් මුස්ලිම් පල්ලි තියෙනවද? මුස්ලිම් පල්ලි වලට ගිහිල්ලා ඒ මුස්ලිම් භක්තිකයෝ අල්ලා කියලා වදිද්දි මෙහෙ පොලිසිය අත්අඩංගුවට ගත්තද? මේ තුංගසිරිගේ අතේ පිරිත් නූලක් කියන එක ලංකාවේ පක්ෂ භේදයක්, ජාති භේදයක්, ආගම් භේදයකින් තොරව ඕනම කෙනෙක්ගේ අතේ තියෙන දේ පිරිත් නූලක් කියන එක. පිරිත් නූල බැඳීම මිනිමැරුමක්. එතකොට බෞද්ධ රූපයකට අපි කවුරුත් ගරු කරන ගෞතම මහා බුදුරජාණන් වහන්සේගේ රූපයකට වන්දනා කිරීම වරදක්ද? ඒකට අත්අඩංගුවට ගන්න දෙයක්ද? දැන් මේ අය කියනවා ඒක නෙමෙයිලු අත්අඩංගුවට ගත්තේ කියලා අපි හාමුදුරුවනේ. එහෙනම් මේ ස්වාමීන් වහන්සේ ඇහුවා එහෙනම් මොකටද ගත්තේ කියලා. ඒ ගත්ත දේ කියන්නෙත් නෑ. අද වෙනකොට මං දන්න විදිහට. ඔව් ඒක ඇම්බසි එකෙන් අහන්නලු. මම දන්න විදිහට සෞදි අරාබියාවට ශ්‍රමිකයන් යැවීම කෙන්යාව වැනි දුප්පත් රටක්, ඉන්දුනීසියාව වැනි දුප්පත් රටවල්, බංගලාදේශය ඉන්දියාව තහනම් කරලා තියෙනවා. අපි කියනවා ආසියාවේ ඓශ්වර්යය කියලා. අපේ ලක්ෂ 17ක් මැද පෙරදිග මේ රටවල් වල ගිහලා වැඩ කරනවා. ලක්ෂ 6ක් වැඩ කරනවා සෞදි අරාබියේ. අපේ අයට හිරිහැර කරනවා, ලිංගික වද හිංසා කරනවා, මරනවා, බෙල්ල කපනවා, කසෙන් ගහනවා, අතපය කපනවා. එතකල් මේ ආණ්ඩුව මොකද කරන්නේ?. මම විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් හැටියට කියන දෙයක් නෙමෙයි. මම එක්සත් ජාතික පක්ෂයක් ආවත් ඔය දේ කියනවා. එදත් මම සටන් කළා මේකට. මම කියන්නේ මේ ලක්ෂ පහමාරෙන් එන ආදායම ගැන විතරක් හිතන්න එපා. මේ අයට තමුන්ගේ ආගමක් අදහන්න ඉඩ දෙන්න. අපි සියලු දෙනා මුළු ලෝකෙම ගරු කරන ගෞතම මහා බුදුරජාණන් වහන්සේගේ පිළිමයකට වන්දනා කරා කියලා අත්අඩංගුවට ගන්න හැදුවොත් මේ ආරංචි වුණ එක ප්‍රශ්නේ ඉවරයි. මම කියන්නේ අනිකුත් දුප්පත් රටවල් සියලුම දේවල් තහනම් කරලා ඉද්දි කරුණා කරලා සෞදියට ශ්‍රමිකයන් යන එක නවත්තන්න කියන එක. රිසානා නාවික් කියන්නේ මුස්ලිම් දැරියක්. අද අවුරුදු 7මාරක් පාසල් ශිෂ්‍යාවක් තිරගත කරලා තියෙනවා සෞදි අරාබියාවේ සිරකඳවුර. ඒ වගේ PLA Ariyavati ඇන 24ක් ගහලා එව්වේ. කුරුණෑගල ලෙච්චමි. ඔය සියලු දෙනාට ඇන ගහලා කරදර කළ ලිංගික අතවර කළා. කිසිම වන්දියක් හම්බුන්නේ නැහැ. ඉතින් මම මේ විදේශ සේවා කාර්යාංශයවත්, කම්කරු අමාත්‍යාංශයවත්, බියුරෝ එකවත්, විදේශ අමාත්‍යාංශවත් කියන දේවල් විශ්වාස කරන්නේ නැහැ. සමහරට ආණ්ඩුවට කඩ යන මාධ්‍යවේදීන් සල්ලි දුන්නම ඕන ඕන එකක් දානවා. අද දාලා සුරයක් අහු වුණා කියලා. ඇයි ඕක ඉස්සෙල්ලා කිව්වේ නැත්තේ? ඒ හින්දා මං තමුන්නාන්සේලාගෙන් ඉල්ලා හිටින්නේ, තමුන්නාන්සේලා දෙන මේ මාධ්‍ය ආවරණය තමයි වැදගත්ම වෙන්නේ. මේකට තමයි සෞදි අරාබියයි ආණ්ඩුවයි බියුරෝ එකයි විදේශ අමාත්‍යාංශයයි කම්කරු අමාත්‍යාංශයයි සියලු දෙනා බය. ඒ හින්දා කරුණාකරලා ඇත්ත වාර්තා කරන්න. මේ තුංගසිරි කියන පුද්ගලයා ලංකාවට ගේනකම් අපි මේ සටන දිගටම කරගෙන යනවා.